දැන් අපි අප්ඩේට් කරන්න යන්නේ access database එකට table එකක් ඇතුල් කරන්නේ කොහොමද කියලා බලන්න. නැත්තම් table එකක් access database එකේ නිර්මාණය කරන්නේ කොහොමද කියලා බලන්න. දැන් ඌල්ලෝ දන්නවා table එකක් කියන්නේ මොකක්ද කියලා. මේක අපි මූලික හැඳින්වීමේදී සටහන් කරා. දැන් අපි insert click කරලා table කියන option එක තෝරගමු. table කියන option එක තෝරගත්තාම ඌගලන්ට පේනවා new table කියලා. මේ ක්‍රම පහක් සටහන් කරලා තියෙනවා. मेके डेटा शीट व्यू एक अपिट पुलवांग टेबल का निर्माण कर डिजाइन व्यू एक पुलवांग एवगेम टेबल विजार्ड पुलवांग मे हतरवनी सटन कल इंपोर्ट टेबल की मेकिंग अपिट पुलवांग विना स्थान विना डेटा बेस दीयन टेबल अपिट इंपोर्ट कर इवागेम तम लिंक टेबल की अपिट पुलवांग विना टेबल अपे टेबल मे डेटा बेस टेबल संबंध कर බලමු මේ ඩේටා ෂීට් view කියන එක තෝරගෙන ඕකේ කියන බටනේ ක්ලික් කළා. දැන් ඔයගලන්ට පේනවා මේ වගේ තිරයක් දිස් වෙනවා. මේකේ field 1 කියලා සටහන් කරලා තියෙනවා. අපි ඒක ඩබල් ක්ලික් කළා customer name කියලා සටහන් කරමු. ඒක තමයි අපේ table එකේ පළවෙනි field එක. දෙවෙනි field එක අපි address කියලා සටහන් කරමු. ඒ වගේම තමයි තුන්වෙනි field එක telephone number නැත්තම් TP කියලා සටහන් කරමු. ඊළඟට අපි මේක ක්ලෝස් කරමු මේ විදියට. එතකොට අහනවා do you want to save the changes කියලා. අපි yes කියන ඔප්ෂන් එක තෝරගමු. මෙතන අපිට සටහන් කරන්න පුළුවන් ඒ ටේබල් එකේ නම උදාහරණයක් විදියට කස්ටමර් කියලා අපි ටයිප් කරමු. කස්ටමර් කියලා ටයිප් කරලා ඕකේ කියන බටන් එක ක්ලික් කරනවා. දැන් මේගොල්ලෝ කියනවා there is no primary key defined කියලා ප්‍රයිමරි කී එකක් කියන්නේ මොකක්ද කියලා අපි සටහන් කරා. මේ ප්‍රයිමරි කී එකක් අපිට අවශ්‍ය නම් yes කියන එක තෝරගන්න පුළුවන්. ප්‍රයිමරි කී එකක් අවශ්‍ය නැත්නම් no කියන එක තෝරගන්න පුළුවන්. අපි yes කියන ඔප්ෂන් එක තෝරගමු. දැන් ඔයගලන්ට පේනවා මේ කස්ටමර් කියලා මේ විදියට ටේබල් එකක් ඇතුල් වුණා. දැන් අපි open කියන ඔප්ෂන් එක තෝරගෙන නැත්නම් මේ කස්ටමර් කියන එක ඩබල් ක්ලික් කරලා මේක ව්‍යුත්පත්ත කරලා බලමු. දැන් උලන්ට පේනවා ID කියන එක නැත්තම් ප්‍රයිමරි කී එක විදියට සටහන් කරලා තියෙනවා. ඒක සිස්ටම් එකෙන් මැතුල් කරපු එකක්. ඒක ඔටෝ නම්බර් කියලා තියෙන්නේ. අපි ටයිප් කරන්න අවශ්‍ය නැහැ. අපි මෙතන කස්ටමර් නේම් එක සටහන් කරමු. සමන්ත කියලා. සමන්ත කුලතුංග කියලා. උගලන්ට පේනවා ID එක මේ විදියට සටහන් වෙනවා. ඇඩ්‍රස් එක අපි ටයිප් කරමු. මේ විදියට ටයිප් කරන්න පුළුවන් ටෙලිෆෝන් නම්බර් එක අපිට ටයිප් කරන්න පුළුවන්. ඊළඟට අපිට පුළුවන් මේ වගේ අවශ්‍ය විදියට දත්ත ඇතුල් කරන්න. අපි මේක ක්ලෝස් කරලා අපි නැවතත් විවෘත කරලා බලමු. අපේ රෙකෝඩ් එක මේ විදියට දිස් වෙනවා. ඒ වගේම තමයි මේ ඉන්සර්ට් ක්ලික් කරලා ටේබල් කියන ඔප්ෂන් එකේ ඩිසයින් view එකෙන් උනත් අපිට පුළුවන් අලුත් ටේබල් එකක් නිර්මාණය කරගන්න. ඒ වගේම තමයි අපිට මේ new කියන ඔප්ෂන් එක මෙතනින් ක්ලික් කරලා වුණත් පුළුවන් මේ design view එකට මේ විදියට යන්න. අපි design view කියන ඔප්ෂන් එක තෝරගෙන ටේබල් එකක් නිර්මාණය කරලා බලමු. design view තෝරගෙන ඕකේ කියන බටන් එක ක්ලික් කරපුවම ඔයගලන්ට පේනවා මේ විදියට තමයි තිරය සටහන් වෙන්නේ. මේකේ field name එක අපිට දෙන්න පුළුවන්. අපි කලින් ටේබල් එකම නිර්මාණය කරමු. උදාහරණයක් විදියට customer නේම් කියලා මෙතන ටයිප් කරමු. දැන් මේකේ data type එක දැන් ගිය සැරේ ඒ වගේ data type එක කෙලින්ම ඇහුවේ නැහැ. දැන් මේකේ data type එක තෝරගන්න පුළුවන්. අපි text කියලා තෝරගමු. customer name කියන එක text හින්දා ඒ වගේම තමයි address කියන එක ටයිප් කරමු. ඒකත් අපිට text කියලා තෝරගන්න පුළුවන්. දැන් මේකේ තියෙන options තමයි number, date and time, currency. අපි TP කියලා ටයිප් කරමු. මේකත් text කියලා තෝරගමු. දැන් ඔයගලන්ට පේනවා මේ එක field එකක් ගත්තාම ඒකේ field size එක format එක අපිට format එක උනත් වෙනස් කරන්න පුළුවන්. ඒ වගේම තමයි caption එක ඒක දිස් වෙන ආකාරය. ඒ වගේම validation text මේ වගේ options ගොඩක් තියෙනවා. අපි මේක save කරමු. දැන් මේ table name එක අහනවා. අපි customer 1 කියලා ටයිප් කරමු. මොකද කස්ටමර් කියලා අපේ ටේබල් එකක් දැනටමත් ඩේටාබේස් එකේ තියෙන හින්දා.
අපි ඕකේ කියන බටන් එක ක්ලික් කරනවා දැන් ඔයගලන්ට පේනවා ගිය සැරේ වගේම ප්‍රයිමරි කී එක ඩිෆයින් කරන්නද කියලා අහනවා අපි මේ සැරේ නෝ කියන ඔප්ෂන් එක තෝරගමු නෝ කියන ඔප්ෂන් එක තෝරගත්තම ඔයගලන්ට පේනවා කස්ටම 1 කියලා ටේබල් එකක් ඇතුල් වුණා දැන් මේක ඩබල් ක්ලික් කරොත් ඔයගලන්ට පේනවා මේ විදියට දත්ත සටහන් වෙනවා එවගේම තමයි මේ ඉන්සර්ට් ක්ලික් කරලා ටේබල් කියන ඔප්ෂන් එකේ ටේබල් විසාඩ් එකෙන් උනත් අපිට පුළුවන් ඇක්සස් ඩේටාබේස් එකක් ඇතුලේ ටේබල් එකක් නිර්මාණය කරගන්න. උදාහරණයක් විදියට මේ ටේබල් විසාඩ් කියන එක තෝරගෙන ඕකේ කියන බටන් එක ක්ලික් කරමු. ඕකේ කියන බටන් එක ක්ලික් කරපුවාම දැන් ඔයගලන්ට පේනවා මේ ටේබල් විසාඩ් එක මේ විදියට සටහන් වෙනවා. මේකේ ඉස්සෙල්ලම අහනවා බිස්නස්ද නැත්නම් පර්සනල්ද කියලා. අපි බිස්නස් කියන ඔප්ෂන් එක තෝරගමු. දැන් මේකේ බිස්නස් කියන ඔප්ෂන් එකට අනුව සාම්පල් ටේබල්ස් දීලා තියෙනවා මේ මේලින් ලිස්ට් කන්ටැක්ට්ස් කස්ටමර්ස් එම්ප්ලොයිස් ප්‍රොඩක්ට්ස් මේ වගේ ඒ වගේම තමයි මේ එක ටේබල් එකක් ක්ලික් කරපුවාම ඒකේ තියෙන ෆීල්ඩ්ස් ටික සටහන් වෙනවා උදාහරණයක් විදිහට මේ කස්ටමර්ස් කියන එක තෝරගෙන අපිට පුළුවන් මේ විදියට ඒ ෆීල්ඩ්ස් ඇතුල් කරන්න මේ ෆීල්ඩ්ස් ඔක්කොම අවශ්‍ය නම් අපිට පුළුවන් මේක ක්ලික් කරන්න එතකොට මේ සියලුම ෆීල්ඩ්ස් ඇතුල් වෙනවා එවගේම තමයි මොකක් හරි ෆීල්ඩ් එකක් අවශ්‍ය නැත්නම් අපි ඒක තෝරගෙන මේක ක්ලික් කරන්න පුළුවන්. සියලුම ෆීල්ඩ්ස් අවශ්‍ය නැත්නම් අපිට මේක ක්ලික් කරන්න පුළුවන්. අපි මේ වගේ ෆීල්ඩ්ස් ඇතුල් කරමු. ඊළඟට පුළුවන් අපිට next කියන බටන් එක ක්ලික් කරන්න. next කියන බටන් එක ක්ලික් කරපුවාම ඔයගලන්ට පේනවා මේ ටේබල් එකේ නම සටහන් කරන්න අහනවා. අපි කස්ටම 3 කියලා ටයිප් කරමු. දැන් මේකේ තියෙනවා do you want the wizard to set a primary key කියලා. මේකෙන් අපිට පුළුවන් ප්‍රයිමරි කී එකක් මේ විසාඩ් එකෙන්ම දෙන්න උදාහරණයක් විදියට no I'll set the primary key කියන ඔප්ෂන් එක තෝරගත්තොත් අපිට පුළුවන් විසාඩ් එක නැතුව අපිට ප්‍රයිමරි කී එකක් දෙන්න අපි yes කියන ඔප්ෂන් එක තෝරගමු ඊළඟට next කියන බටන් එක ක්ලික් කරනවා next කියන බටන් එක ක්ලික් කරපුවාම දිස්වන තිරය තමයි දැන් ඔයගොල්ලෝ දකින්නේ මෙතනින් අපිට පුළුවන් relationship එක ඔයගොල්ලෝ දන්නවා මං සටහන් කරා රිලේෂන්ෂිප් එකක් කියන්නේ මොකක්ද කියලා මේ රිලේෂන්ෂිප් එක සටහන් කරන්න උදාහරණයක් විදියට my new customer 3 table is not related to කියලා සටහන් කරනවා මේකේ අපිට තෝරගන්න පුළුවන් නැත්නම් රිලේෂන්ෂිප් එක මේ විදියට ඩිෆයින් කරන්න පුළුවන් උදාහරණයක් විදියට the tables aren't related කියලා නැත්නම් මේක තෝරගත්තොත් රිලේෂන්ෂිප් එකේ මේ සිස්ටම් එකෙන්ම නැත්නම් විසාඩ් එකෙන්ම තෝරගන්නවා අපි next කියන බටන් එක ක්ලික් කරමු. next කියන බටන් එක ක්ලික් කරපුවම ඔයගලන්ට පේනවා මේ වගේ ඔප්ෂන්ස් තුනක් තියෙනවා modify the table design, enter data directly into the table, enter data into the table using form the wizard creates for me කියලා. මේ ඔප්ෂන්ස් තුන අපි බලමු එකෙන් එක මොකක්ද කියලා. modify the table design කියලා අපි තෝරගත්තොත් අපිට පුළුවන් අපේ wizard එකෙන් හදන ටේබල් එක වෙනස් කරන්න නැත්නම් modify කරන්න enter data directly into the table කියලා ඔප්ෂන් එකෙන් අපිට පුළුවන් මේ හදන ටේබල් එකට කෙලින්ම දත්ත ඇතුල් කරන්න මේ enter data using a form wizard කියන එකෙන් අපිට පුළුවන් form එකක් භාවිතා කරලා මේ wizard එක හදන ටේබල් එකට දත්ත ඇතුල් කරන්න උදාහරණයක් විදිහට මම enter data directly into the table කියන ඔප්ෂන් එක තෝරගෙන finish කියන එක ක්ලික් කරනවා. දැන් ඔයගලන්ට පේනවා මේ විදියට සටහන් වෙනවා මේ customer 3 කියන එක. ඒ වගේ තමයි මේ fields වලට අපිට දත්ත ඇතුළත් කරන්න පුළුවන් ආකාරයට මේක පෙන්නනවා. දැන් අපි බලමු insert වල තියෙන query කියන option එක. මේ query කියන option එකෙන් අපිට පුළුවන් access database එකට query එකක් ඇතුල් කරන්න. query එකක් කියන්නේ මොකක්ද කියලා අපි බලමු. අපි හිතමු මේ කස්ටම කියන ටේබල් එක ව්‍යුත්පත්ත කරා කියලා. මේ කස්ටම කියන ටේබල් එක ව්‍යුත්පත්ත කරපුවම ඔයගලන්ට පේනවා කස්ටම ID, title, first name, last name, address, telephone number කියලා සටහන් කරලා තියෙනවා. අපි හිතමු මේකෙන් මේ last name එක පෙරේරා වෙන කට්ටිය අපිට තෝරගන්න ඕන කියලා. මේකට අපිට query එකක් නිර්මාණය කරගන්න පුළුවන්. උදාහරණයක් විදියට insert click කරලා query කියන option එක තෝරගෙන ඔයගලන්ට පේනවා මේක නැත්තම් query එක නිර්මාණය කරන්න පුළුවන් ක්‍රම අපි මේ design view කියන එක තෝරගෙන okay කියන button එක click කරමු. ඔයගලන්ට පේනවා මේ customer කියන table එක මේ විදියට සටහන් වෙනවා. මේකෙන් අපිට පුළුවන් field කියන තැනින්
අපිට අවශ්‍ය ෆීල්ඩ් එක තෝරගන්න උදාහරණයක් විදියට මේ ටයිටල් එක ඒ වගේම ෆස්ට් නේම් එක ලාස්ට් නේම් එක ඇඩ්‍රස් එක ටෙලිෆෝන් නම්බර් එක තෝරගන්නවා දැන් ලාස්ට් නේම් එක පෙරේරා වෙන්න ඕන ඒ හින්දා මම ටයිප් කරනවා LIKE like මේක තමයි සින්ටැක්ස් එක මේ වගේ කෝටේෂන් එකක් දාලා like Pereira ඊළඟට අපිට පුළුවන් මේක සේව් කරන්න මෙතනින් ක්ලෝස් කරපුවාමත් ඒගොල්ලෝ අහනවා මේ චේන්ජස් ක්වරි එකට කරන්නද කියලා අපි yes කියන බටන් එක ක්ලික් කරමු දැන් ඔගොල්ලෝ ක්වරි නේම් එක සටහන් කරන්න ඕන උදාහරණයක් විදියට කස්ටම පෙරේරා කියලා සටහන් කරමු ඊළඟට ඕකේ කියන බටන් එක ක්ලික් කරනවා දැන් අපි queries කියන ටැබ් එක නැත්නම් මේක ක්ලික් කරොත් ඔයගලන්ට පේනවා කස්ටම පෙරේරා කියලා සටහන් වෙලා තියෙනවා ඒක අපි ඩබල් ක්ලික් කරොත් ඔයගලන්ට පේනවා අර සම්පූර්ණ රෙකෝඩ්ස් වලින් ලාස්ට් නේම් එක පෙරේරා වෙන රෙකෝඩ්ස් තුන විතරක් සිලෙක්ට් වෙලා තියෙනවා ඒ වගේම තමයි අපිට පුළුවන් මේ insert වල query කියන option එකේ simple query wizard එකකින් උනත් query එකක් නිර්මාණය කරගන්න. උදාහරණයක් විදියට simple query wizard තෝරගෙන okay කියන button එක click කරන්න පුළුවන්. දැන් මෙතනින් ඕගලන්ට පුළුවන් tables නැත්තම් queries තෝරගන්න. උදාහරණයක් විදියට මේ table custom කියන එක මම තෝරගන්නවා. table custom කියන එක තෝරගත්තාම මේකේ fields ඕගලන්ට පේනවා මේ විදියට දිස් වෙනවා. අපිට අවශ්‍ය ෆීල්ඩ්ස් විතරක් මේ විදියට ඇඩ් කරමු. ඊළඟට next කියන බටන් එක ක්ලික් කරන්න පුළුවන්. දැන් මෙතන අහනවා query එකට දෙන නම custom query කියලා මෙතන සටහන් කරලා තියෙනවා. අපි ඒක වෙනස් කරන්න නැතුව ඒ විදියටම තියමු. දැන් මේගොල්ලෝ කියනවා open the query to view information නැත්නම් modify කියලා. අපිට මේ query එක වෙනස් කරන්න ඕන නම් මේක වෙනස් කරන්න පුළුවන්. අපි modify query design කියන එක තෝරගෙන finish කියන බටන් එක ක්ලික් කරමු. ඒගොල්ලන්ට පේනවා නැවතත් අර කලින් ගියා වගේ තිරයක් දිස් වෙනවා මේකේ අපිට කන්ඩිෂන් එක දීලා මේ query එක නිර්මාණය කරගන්න පුළුවන් දැන් අපි බලමු access database එකට form එකක් ඇතුල් කරන්නේ කොහොමද කියලා මේ form එකක් ඇතුල් කළා අපිට පුළුවන් database එකේ තියෙන table එකකට නැත්නම් ඕනම object එකකට ඉතාමත් පහසුවෙන් දත්ත ඇතුල් කරන්න ඒ වගේම මේ ඔබ්ජෙක්ට් එකේ තියෙන දත්ත වෙනස් කරන්න පුළුවන් ඒ වගේම ඩිලීට් කරන්න උනත් පුළුවන් දැන් අපි බලමු කොහොමද මේ විදියට ෆෝම් එකක් ඇතුල් කරන්න කියලා දැන් මෙනු බා එකෙන් ඉන්සර්ට් ක්ලික් කරන්න ඕන ඊළඟට මේ ෆෝම් කියන ඔප්ෂන් එක තෝරගන්න ඕන ෆෝම් කියන ඔප්ෂන් එක තෝරගත්තාම දිස්සන තිරය තමයි දැන් ඔයගොල්ලෝ දකින්නේ මේක නිව් ෆෝම් කියලා සටහන් කරලා තියෙනවා දැන් ඔයගොල්ලන්ට පේනවා මේ විදියට ෆෝම් එකක් ඇතුල් කරන්න පුළුවන් ක්‍රම උදාහරණයක් විදියට design view form wizard auto form making අපිට කැමති එකක් තෝරගන්න පුළුවන් අපි මේ form wizard කියන එක තෝරගමු form wizard කියන option එක තෝරගත්තාම ඔයගලන්ට පේනවා මේ combo box එකේ අපේ තියෙන object සටහන් වෙනවා මේ custom කියන්නේ table එකක් අපි custom කියන එක තෝරගෙන okay කියන button එක click කරමු okay කියන button එක click කරපුවාම wizard එකේ දෙවෙනි කොටසට යනවා මේකේ නැවතත් ඕගලන්ට පේනවා මේ කස්ටම කියලා තියෙනවා අපිට මේකෙන් අවශ්‍ය ෆීල්ඩ්ස් මේකට අතුල් කරන්න පුළුවන් උදාහරණයක් විදියට කස්ටම ID title first name last name address telephone number කියන මේ ෆීල්ඩ්ස් ඔක්කොම අපි අතුල් කරමු ඊළඟට next කියන බටන් එක ක්ලික් කරන්න ඕන next කියන බටන් එක ක්ලික් කරපුවාම ඕගලන්ට පේනවා මේ ෆෝම් එකට ලේඅවුට් එකක් දෙන්න පුළුවන් ඔප්ෂන්ස් තියෙනවා උදාහරණයක් විදියට අපිට මේ ටැබියුලා කියන එක තෝරගන්න පුළුවන් නැත්නම් ජස්ටිෆයිඩ් කියන එක පිවට් ටේබල් මේ ඕන එකක් තෝරගන්න පුළුවන් අපි මේ ටැබියුලා කියන ඔප්ෂන් එක තෝරගමු ඊළඟට next බටන් එක ක්ලික් කරන්න ඕන next බටන් එක ක්ලික් කරපුවම ඕගලන්ට පේනවා මේ ස්ටයිල් එක මේ රිපෝට් එක දිස්වන ආකාරය අපිට වෙනස් කරන්න පුළුවන් ඔප්ෂන්ස් තියෙනවා උදාහරණයක් විදියට මේ බ්ලෙන්ඩ්ස් කියන එක තෝරගත්තාම ඕගලන්ට දිස්වන ප්‍රිවියු එක බලන්න ඒ වගේම තමයි මේ බ්ලූ ප්‍රින්ට් කියලා සටහන් කරලා තියෙනවා අපි මේ ඕනම එකක් තෝරගෙන උදාහරණයක් විදියට බ්ලෙන්ඩ්ස් කියන එක next කියන බටන් එක ක්ලික් කරන්න ඕන දැන් ඕගලන්ට පේනවා මේකේ your form කියලා සටහන් කරලා තියෙනවා
මේක අපි සටහන් කරන්න ඕන මෙතන ටයිප් කරන්න ඕන ෆෝම් එකේ නම උදාහරණයක් විදියට කස්ටම ෆෝම් 1 කියලා අපි ටයිප් කරමු දැන් ඔයගලන්ට පේනවා කස්ටම ෆෝම් 1 කියලා ටයිප් කරා දැන් ෆිනිෂ් කියන බටන් එක ක්ලික් කරන්න ඕන ෆිනිෂ් කියන බටන් එක ක්ලික් කරපුවාම මේ කස්ටම ෆෝම් 1 කියලා අපේ ෆෝම් එක නිර්මාණය වෙනවා දැන් අපිට පුළුවන් මේ එක සෙල් එකක් ගාවට ගිහිල්ලා අවශ්‍ය නම් වෙනස් කරන්න උදාහරණයක් විදියට මේ ගිහාන් කියන එක අපිට වෙනස් කරන්න ඕන නම් ගිහාන් ගිහාන් කියලා වෙනස් කරනවා GE කරලා දැන් අපි next record එකට ගියාම ඔයගලන්ට පේනවා ඒක වෙනස් වෙලා තියෙනවා ඒ වගේම තමයි table එක click කරලා custom කියන එක තෝරගත්තොත් ඔයගලන්ට පේනවා first name එක වෙනස් වෙලා තියෙනවා මේකෙන් ඔයගලන්ට පැහැදිලි වෙන්න ඕන form එකකින් කරන වෙනස්කමක් ටේබල් එකටත් ඒ ආකාරයෙන්ම සිදු වෙනවා කියන එක. ඉන්සර්ට් වල තියෙන report කියන option එකෙන් අපිට පුළුවන් database එක දත්ත වලට අනුව report එකක් නිර්මාණය කරගන්න. අපි උදාහරණයක් බලමු මේ report කියන option එක click කළා. ඔයගලන්ට පේනවා මේ new report කියලා දිස්සෙනවා තිරයක්. මේකේ design view, report wizard, chart wizard මේ වගේ options ගොඩක් තියෙනවා. අපි මේ report wizard කියන එක තෝරගමු. report wizard කියන එක තෝරගෙන මේ combo box එකකින් අපිට තෝරගන්න පුළුවන් අපි මොන object එකෙන්ද මේ report එක හදන්නේ කියලා. උදාහරණයක් විදියට ඔයගොල්ලෝ දන්නවා මේ tables කියන එකේ custom කියලා table එකක් තියෙනවා. මේ custom කියන table එකේ දත්ත වලින් අපි report එක හදමු. දැන් මේ custom කියන එක තෝරගත්තා ඊළඟට okay කියන button එක click කරනවා. ओके කියන බටන් එක ක්ලික් කරපුවම ඔයගලන්ට පේනවා මේ report wizard කියලා තිරයක් සටහන් වෙනවා මේකෙන් අපිට පුළුවන් table queries වෙනස් කරන්න අවශ්‍ය විදියට මේ customer කියන table එක තෝරගත්තාම ඔයගලන්ට පේනවා ඒකේ fields සටහන් වෙනවා අපි අවශ්‍ය fields විතරක් ඇතුල් කරමු මේ විදියට ඊළඟට next කියන බටන් එක ක්ලික් කරමු next කියන බටන් එක ක්ලික් කරපුවම ඔයගලන්ට පේනවා මේ වගේ තිරයක් मेके ग्रूपिंग लेवल्स के ला सटाहन के ला तीना उदाहरण्यक भी देर में कस्टम आईडी ग्रूप करो तो गलंट पेना मेक दिस्से ना कार्य टाइटल सटाहन करो तो में विधि ऐटा तीरे दिस्से ना इलान आप ही नेक्स्ट के ना बटने क्लिक कर मु नेक्स्ट के ना बटने क्लिक कर पुआ मा मेके लेआउट टेका ना तम में रिपोर्ट के लेआउट टेका अपिट विनास करान्न पुलवा उदाहरण्यक भी देर में ब्लॉक के ना ऑप्शन ने का तोरा गातो उगलंट पेना में प्रीव्यू एका सटाहन में ना कार्य ඒ වගේම තමයි outline 1 2 add left මේ වගේ options ගණනාවක් තියෙනවා. ඒ වගේම තමයි මේ orientation කියලා සටහන් කරලා තියෙනවා. මේ report එක දිස්වෙන්න ඕන මේ portrait landscape කියලා options දෙකක් තියෙනවා. මේ landscape තෝරගත්තාම ඔයගලන්ට පේනවා කොලේ තිරස් අතට තමයි දත්ත මේ විදියට සටහන් වෙන්නේ. ඒ වගේම තමයි අපි මේ layout එකේ block කියන option එක තෝරගෙන next කියන button එක click කරමු. नेक्स्ट කියන බටන් එක ක්ලික් කරපුවාම මේ report එකට ස්ටයිල් එකක් මේ විදියට අතුල් කරන්න පුළුවන් මේක bold casual compact මේ විදියට වෙනස් වෙනවා අපි මේ casual කියන එක තෝරගෙන next කියන බටන් එක ක්ලික් කරමු දැන් මෙතන හොන title එක සටහන් කරන්න කියලා අපි customer report 1 කියලා ටයිප් කරමු customer report 1 කියලා ටයිප් කරලා finish කියන බටන් එක ක්ලික් කරමු फिनिश කියන බටන් එක ක්ලික් කරපුවම ඔයගලන්ට පේනවා මේ විදියට report එක සකස් වෙනවා ඒ වගේම තමයි දැන් ඔයගලන්ට පේනවා මේ customer report 1 කියලා මේ විදියට සටහන් වෙනවා මේකේ customer ID title එක first name එක last name එක මේ විදියට සටහන් වෙනවා දැන් අපි බලමු insert වල තියෙන page කියන option එක මේ වගේ page එකක් නිර්මාණය කරපුවාම ඒක නිර්මාණය වෙන්නේ HTML document එකක් විදියට. මේ නිසා අපිට පුළුවන් access database එක තියෙන දත්ත අන්තර්ජාලය සමග උනත් කටයුතු කරන විදියට සකස් කරගන්න. උදාහරණයක් විදියට මේ page කියන option එක තෝරගමු. දැන් ඔයගලන්ට පේනවා මේක design view එකෙන් නැත්තම් page wizard එකෙන් ඒ වගේම තමයි මේ auto page කියන එකෙන් අපිට නිර්මාණය කරන්න පුළුවන්. මේ page wizard කියන එක තෝරගමු. पेज विजार्ड कियने का तोर गेना, में टेबल लेका कस्टम कियने का तोर गमू,
इलांट ओके कीन बटने क्लिक करमु पेना मे अवेलेबल फील्स अभी अवश्य फील्स अतुल करमु कस्टमर कीन टेबल इलांट नेक्स्ट कीन बटने क्लिक करमु पेना मे ग्रूपिंग लेवल्स अवश्य कीला सटान कल्ला टाइटल लेक अपिट उन्नपुलुवन मे विदियट ग्रूप करन्न अभी एहेम करन्न नैतुव सामान्य विदियट मे पेज एक तियला नेक्स्ट कीन बटने क्लिक करमु असेंडिंग डिसेंडिंग आरोहण अवरोहण पिलिवल्ट मेक सकास्करण उदाहरण विदियट मे टाइटल लेक असेंडिंग पिलिवल्ट एवगेम मेक नन कियला तियमु अभी नेक्स्ट कीन बटने दम्मेतनिन क्लिक करना दम्मेतन कस्टम पेज कियला टाइप करना मेके नम नेतन टाइटल सटहन करना इलांट फिनिश कीन बटने क्लिक करना फिनिश कीन बटने क्लिक कर पाओ मुगुलांट पेना दम्मे पेज जग निर्माण वेनो दम्मेतन पेना डेटा एक्सेस पेज कियला मे विदियट सटहन वेनो මේක අපිට පුළුවන් අවශ්‍ය විදියට ටයිටල් එක වෙනස් කරන්න උදාහරණයක් විදියට පේජ් 1 කියලා අපි ටයිප් කරමු ඊළඟට අපි මේක ක්ලෝස් කරමු දැන් අහනවා මේ do you want to save the changes කියලා මේ පේජ් 1 වලට අපි yes කියන බටන් එක ක්ලික් කරමු දැන් අපිට පුළුවන් මේක C drive එකේ කස්ටමර් පේජ් කියලා නම සටහන් කරලා තියෙනවා save කියන බටන් එක ක්ලික් කරන්න දැන් අපි AC drive එක විවෘත කරලා බලමු C drive එක ක්ලික් කරලා අපිට පුළුවන් මේ විදියට කර්ස් එක පල්ලෙහාට ගෙනියන්න දැන් උගලන්ට පේනවා මේ කස්ටමර් පේජ් කියලා අපි නිර්මාණය කරපු එක දිස් වෙනවා ඒ වගේම තමයි මේක HTML document එකක් විදියට තමයි සටහන් වෙන්නේ මේකෙන් උගලන්ට පැහැදිලි වෙන්න ඕන මේක අන්තර්ජාලයේ වුණත් සටහන් කරන්න නැත්නම් තැන්පත් කරන්න පුළුවන් ආකාරයේ තමයි සකස් වෙලා තියෙන්නේ කියන එක එක දැන් අපි එක ඩබල් ක්ලික් කරලා විවෘත කරමු. දැන් ඔයගලන්ට පේනවා ඉන්ටර්නෙට් එක්ස්ප්ලෝරර් විවෘත වුණා. ඒ වගේම තමයි අපේ පේජ් එක මේ විදියට සටහන් වෙනවා. ඉන්සර්ට් වල තියෙන මැක්‍රෝ කියන ඔප්ෂන් එකෙන් අපිට පුළුවන් ඇක්සස් ඩේටාබේස් එකකට මැක්‍රෝ එකක් ඇතුල් කරන්න. මොකද්ද මේ මැක්‍රෝ එකක් කියන්නේ කියලා අපි බලමු. උදාහරණයක් විදියට අපි හිතමු एक्सेस डेटाबेस से कब तक वैध करने कोटा किसी हम क्रिया कार्य कमाक नवत नवत सिद्ध कर ना किया ला मेवा के विलाट आप इधर पुलांगे एक्टिविटीज न तं क्रिया कार्य कम मैक्रो एक का रिकॉर्ड करान इलान आप इधर पुलांग मैक्रो एक रन कर ला इतामत पहास हुए मेक करान उदाहरण एक विदेश मम्मे इंसर्ट वलती है ना मैक्रो की एन ऑप्शन ने का तोरा करना मैक्रो की एन ऑप्शन ने का तोरा गत्तम दिशन तीरे तमाई दंगो गुलो दाकिन्ने मेके कंडीशन कियला सटहन करला तियनो एक्शन तियनो मितना अपिट एक्शन एक देन्न पुलुवन उदाहरणयक विदियट अपि मे डिलीट ऑब्जेक्ट कियन एक तोरगमु डिलीट ऑब्जेक्ट कियन एक तोरगत्तम उगुलन्ट पेनो मे ऑब्जेक्ट टाइप एक अहनो अपि एक क्लिक करला मे टेबल कियन एक तोरगमु इलांट ऑब्जेक्ट नेम एक तोरगमु मे कस्टम कियन एक तोरगेन अपि मेक क्लोज करमु දැන් අහනවා මැක්‍රෝ එකේ වෙනස්කම් කරන්න ඕනද කියලා අපි yes කියන බටන් එක ක්ලික් කරමු මැක්‍රෝ නේම් එක අපිට සටහන් කරන්න පුළුවන් මෙතන අපි ඒක මැක්‍රෝ 1 කියලාම තියමු තියලා ඕකේ කියන බටන් එක ක්ලික් කරමු දැන් ඔයගලන්ට පේනවා මැක්‍රෝස් කියන එක අපි ක්ලික් කරොත් මේ මැක්‍රෝ 1 කියලා සටහන් වෙනවා මේ මැක්‍රෝ එකේ අපි රෙකෝඩ් කරේ මේ ටේබල්ස් වල කස්ටම කියන ටේබල් එක ඩිලීට් වෙන එක දැන් ඔයගලන්ට පේනවා कस्टम की टेबल दिशेना अभी मैक्रोस तोरगेना अभी मैक्रोस की तोरगेना मैक्रो एक रन कल्ला बलमु इकट रन की ऑप्शन तोरगंड रन की क्लिक करो उगुलांट पेना दें टेबल्स तोरगत्ताम ए कस्टम की टेबल दिशेने इकट हेतु तमाय मे मैक्रो एक टेबल डिलीट करपु हिंदा इवगेम तमाय मैक्रोस तोरगेना नवता तपि एक रन करो उलांट पेना माइक्रोसॉफ्ट एक्सेस कान फाइंड द ऑब्जेक्ट कस्टमर कियला सटहन वेनो टूल्स वाला तियना स्पेलिंग कियन ऑप्शन ने किंग अपिटे पुलुआं एक्सेस डेटाबेस एक तियना ऑब्जेक्ट एक स्पेलिंग मिस्टेक्स निवारदी करगांड उदाहरण यक्की दिन में टेबल्स क्लिक करला उगुलांट पेना सप्लाई कियला टेबल लगाक तियनो
අපි දැන් tools click කරලා spelling කියන option එක තෝරගමු. spelling කියන option එක තෝරගත්තාම ඕගලන්ට පේනවා මේක not in dictionary කියලා සටහන් වෙනවා. මේ චමින්ද කියන එක මේක නමක් හින්දා අපි ඒක වෙනස් කරන්න නැතුව හිමු. ignore change කියලා තෝරගමු නැත්නම් ignore කියන button එක click කරමු. මේකත් ignore කියලා click කරමු. දවලන් පේනවා not in dictionary කියලා මේ ice cream වල නිවැරදි වෙන්න ඕන CREAM කියලා. අපි මේ option එක තෝරගෙන change කියන button එක click කරනවා. දැන් ඕගලන්ට පේනවා ඒක නිවැරදි වුණා කියලා. ඒ වගේම තමයි මේකත් නමක් හින්දා අපිට ignore කියලා click කරන්න පුළුවන්. මේක address එක වටවල කියලා සටහන් වෙලා තියෙනවා. අපි ඒකත් ignore කරමු. ඊළඟට ඕගලන්ට පේනවා product වල මේ potatoes කියන එක නිවැරදිව සටහන් කරලා තියෙන එක තෝරගෙන change කියන button එක click කරමු. දැන් ඕගලන්ට පේනවා Microsoft Access the spelling check is complete කියලා. අපි okay කියන button එක click කරමු. Tools වල තියෙන office links කියන option එක අපි දැන් බලමු. මේකට ඉස්සෙල්ලාම ඕගොල්ලෝ object එකක් තෝරගන්න ඕන. අපි tables click කරලා මේ supply කියන table එක click කරමු. ඊළඟට tools click කරපුවම ඕගොල්ලන්ට පේනවා මේ office links කියන එක activate වෙලා තියෙනවා. එනවා. ඒකේ තියෙනවා merge it with Microsoft Word කියලා. මේකෙන් අපිට පුළුවන් මේ object එක Microsoft Word එකක් එක්ක merge කරන්න නැත්නම් සම්බන්ධ කරන්න. ඒ වගේම publish it with Microsoft Word කියලා තියෙනවා. මේ object එක Word වල publish කරන්න නැත්නම් Word වලට යවන්න අපිට පුළුවන්. ඒ වගේම තමයි Microsoft Excel එක්කලා analyze කරන්න පුළුවන් මේ option එකෙන් තුන්වෙනි එකෙන්. අපි මේ උදාහරණයක් විදියට publish it with Microsoft Word කියන එක තෝරගමු. දැන් ඔයාලට පේනවා the file supplier RTF already exists කියලා. මේ වගේ RTF ෆයිල් එකක් විදියට තමයි ඒක පබ්ලිෂ් වෙන්නේ. අපි do you want to replace the existing file කියන එක yes කියන බටන් එක ක්ලික් කරමු. දැන් ඔයාලට පේනවා මේ විදියට ඒ ටේබල් එකේ දත්ත Microsoft Word වල සටහන් වුණා. Tools වල තියෙන relationships කියන option එක අධ්‍යයනය කරන්න තමයි දැන් අපි යන්නේ. මේ relationships කියන option එකෙන් අපිට පුළුවන් Access database එක තියෙන objects අතර relationship එකක් නිර්මාණය කරන්න. මේ වගේ relationships 1 to 1, 1 to many, many to many කියලා වෙනස් වෙනවා. මේවා database සම්බන්ධයෙන් උගුල වැඩිදුර අධ්‍යයනය කරොත් දැනගන්න පුළුවන්. දැන් බලමු මේ relationship එක මොන වගේද? ඇයි අපි මේ relationships හදන්නේ කියලා. මේ relationships කියන option එක මම තෝරගන්නවා. දැන් ඔයාලට පේනවා මේ customer සහ order කියන tables දෙක අතර 1 to many relationship එකක් හදලා තියෙනවා. මේකේ customer number කියන එක දෙකේම සමානයි. ඒ වගේම තමයි මේකේ customer number කියන එක primary key එකක්. දැන් බලමු ඇයි අපිට මේ වගේ relationships අවශ්‍ය කියලා. අපි මේ relationship එක right click කරලා delete කියන option එක තෝරගන්නවා. දවලන් පේනවා are you sure you want to permanently delete කියලා අපි yes කියන එක තෝරගමු. අපිට පුළුවන් මේ tables දෙකත් ඉවත් කරන්න මේ වගේ select කරලා click කරනවා. දවලන් පේනවා relationships වල කිසිම දෙයක් දිස් වෙන්නේ නැහැ. මේක අපි do you want to save the changes කියන එක yes කියන button එක click කරනවා. දැන් අපි හිතමු මේ customer සහ product අතර සම්බන්ධයක් ඇති වෙන query එකක් අපිට නිර්මාණය කරන්න ඕන කියලා. දැන් අපි හිතමු insert click කරලා query කියන option එක තෝරගෙන simple query wizard තෝරගන්නවා කියලා. simple query wizard තෝරගෙන okay කියන button එක click කරනවා. දැන් ඔයාලට පේනවා simple query wizard එක මේ විදියට දිස් වෙනවා. අපි table එකේ product කියන එකේ product number මේ විදියට ගමු. ඒ වගේම තමයි අපි customer කියන එකේ customer number කියන එක මේ විදියට ගමු. දැන් ඔයගලන්ට පේනවා අපේ කිසිම relationship එකක් නැහැ.
ඒක අපි තිබුණු එක delete කරා then tables දෙකකින් වෙනස් tables දෙකකින් fields දෙකක් ගත්තා customer කියන table එකෙන් customer number ගත්තා product කියන එකෙන් product number ගත්තා දැන් අපි next කියන button එක click කරනවා දැන් ඔයගලන්ට පේනවා you have chosen fields from these tables product customer one or more of the table isn't related to the others කියලා දැන් ඔයගලන්ට පේනවා මේ වගේ tables දෙකකින් fields අරගෙන අපි query එකක් නිර්මාණය කරනවා නම් ඒ tables දෙක අතර relationship එකක් තියෙන්න ඕන කියලා මෙන්න මේක තමයි relationship එකක් හදන එකේ අවශ්‍යතාවය අපි cancel කරමු මේක දැන් බලමු මේ customer කියන එකේ order කියන එකේ relationship එකක් හදන්න අපි tools click කරලා relationships කියන option එක තෝරගන්නවා දැන් ඔයාලට පේනවා මේ වගේ තිරයක් දිස්සුණා මේක ඔගොල්ලෝ කලින් දැක්කා දැන් මේක අපිට පුළුවන් right click කරන්න right click කරලා මේ show table කියන option එක තෝරගන්න පුළුවන් show table කියන option එක තෝරගත්තාම ඔයාලට පේනවා tables queries both මේ වගේ තියෙනවා අපි tables කියන tab එක click කරමු tables කියන tab එක click කරලා මේ custom කියන table එක add කරමු ඒ වගේම තමයි order කියන table එකත් add කරමු ඇඩ් කළා ඕගලන්ට පේනවා අපි මේක ක්ලෝස් කරමු කස්ටම නම්බර් තියනවා ඒ වගේම ඕඩර් එකෙත් කස්ටම නම්බර් කියන එක තියනවා දැන් ඕගොල්ලෝ ඉතමත් හොඳින් මතක තියාගන්න ඕන මේ වගේ රිලේෂන්ෂිප් එකක් හදනවා නම් මේ වගේ ටේබල්ස් දෙකේ නැත්නම් ඔබ්ජෙක්ට්ස් දෙක අතරේ පොදු ෆීල්ඩ් එකක් නැත්නම් කොමන් ෆීල්ඩ් එකක් තියෙන්න ඕන මේකේ කස්ටම සහ ඕඩර් කියන ටේබල්ස් දෙක අතරේ කොමන් ෆීල්ඩ් එක තමයි මේ කස්ටම නම්බර් කියන එක දැන් මම මේක ක්ලික් කරලා මේ විදියට ඩ්‍රැග් කරගෙන ඇවිල්ලා මේ කස්ටම නම්බර් කියන තැන මෙතන අතාරින්න පුළුවන්. දැන් ඔයාලට පේනවා edit relationships කියලා මෙහෙම සටහන් වෙනවා. අපි enforce referential integrity කියන චෙක් බොක්ස් එක ක්ලික් කරමු. දැන් එතකොට one to many relationship එකක් හැදෙනවා. දැන් ඔයාලට පේනවා එක මේ වගේ many කියලා සටහන් කරලා තියෙනවා. one to many relationship එක හැදුනා. මේකේ අදහස තමයි एक कस्टमर के नेक्ट ऑर्डर्स गुड़ाक तीन न पुलवां किया ने का दंगा भी बालमु टूल्स चला दिया ना एनालाइज किया ना ऑप्शन ने का एनालाइज क्लिक कर पाम उगलन ट पेन और टेबल परफॉर्मेंस और डॉक्यूमेंट के लिए ऑप्शंस तुनाक तीनो अब मैं टेबल किया ने की इससे लम आप देने करमु तो उगलन ट पेन और मैं डेटाबेस से के सप्लायर किया ला टेबल लेका तीनो अब ये सप्लायर किया ना टेबल लेका ව්‍යුර්ථ කරලා බලමු සප්ලයි කියන ටේබල් එක ව්‍යුර්ථ කරපුවාම ඔයගලන්ට පේනවා ඒකේ තියෙන ෆීල්ඩ්ස් ප්‍රොඩක්ට් අයිටම් ප්‍රොඩක්ට් නේම් සප්ලයි ID සප්ලයර් නේම් සහ ඇඩ්‍රස් කියලා දැන් මේක අපි බලමු කිසියම් සප්ලයර් නේම් එකකට අදාළ උදාහරණයක් විදියට තුසිතට අදාළ රෙකෝඩ්ස් දැන් ඔයගලන්ට පේනවා තුසිතගේ සප්ලයි ID එක සටහන් වෙනවා ඒ වගේම ඇඩ්‍රස් එක සටහන් වෙනවා ඒකම නැවතත් දෙවෙනි රෙකෝඩ් එකේ සටහන් වෙනවා. ඒ වගේම තමයි මේ පියල්ගේ ගත්තොත් සප්ලයි ID සහ ඇඩ්‍රස් තුන් පාරක් ඒ විදියටම නැවත නැවතත් රෙකෝඩ් වෙනවා. දැන් මේ වගේ එකක් අපි කියන්නේ data redundancy එකක් කියලා. database එක සාමාන්‍යයෙන් මේ data redundancy කියන එක අවම කරලා තියන්න ඕන. දැන් මේ වගේ වෙලාවට අපිට පුළුවන් tools click කරලා analyze කියන option එක තෝරගෙන table කියන එක click කරන්න. टेबल की एक क्लिक कर पाम दिशन तीर तम दंगल दाखिने मेकट टेबल एनालाइज विजार्ड कियला मेके अभी नेक्स्ट की बटने क्लिक करोना पेनो विजार्ड के देवनी स्टेप मेकुल उदाहरण दीलाना उगलंट उन्ना उदाहरण बला पुलवा नेक्स्ट की बटने क्लिक करमु नेक्स्ट की बटने क्लिक कर पाम मे एनालाइज विजार्ड के पीट पुलवांग मुन टेबल एनालाइज करोर ग මේ ඩේටාබේස් එකේ තියෙන සප්ලයි කියන ටේබල් එක විතරයි එහිඳ ඒක සිලෙක්ට් වෙලා තියෙනවා දැන් අපි next කියන බටන් එක ක්ලික් කරමු next කියන බටන් එක ක්ලික් කරපුවාම මේගොල්ලෝ අහනවා yes let the wizard decide පළවෙනි ඔප්ෂන් එක ඒක තෝරගත්තොත් wizard එකෙන්ම මේ ඇනලයිස් කරන එක කරනවා දෙවෙනි ඔප්ෂන් එක තමයි no I want to decide කියලා එතකොට මේක භාවිතා කරන පුද්ගලයා මේ විදියට ඇනලයිස් කරන්න ඕන अभी लेट द विजार्ड डिसाइड के ऑप्शन ने तोर गेना नेक्स्ट के ना बटन ने क्लिक करमु
උගලන්ට පේනවා ටේබල් ඇනලයිසර් විසාඩ් එකේ මේ වගේ ටේබල්ස් තුනක් නිර්මාණය වුණා. දැන් මේ ටේබල්ස් තුන නිර්මාණය වුණේ සප්ලයර් කියන ටේබල් එකේ ඩේටා රිඩන්ඩන්සි අඩු වෙන විදියට. දැන් උගලන්ට පේනවා මේ විදියට සටහන් වෙනවා. ඊට අමතරව මේ 1 to many relationship එකක් තියෙනවා. මෙතනත් 1 to many relationship එකක් තියෙනවා. දැන් අපි next කියන බටන් එක ක්ලික් කරමු. දැන් මේගොල්ලෝ කියනවා අපි කිසිම වෙනස්කමක් මේකට කරේ නැහැ. Do you really want to move කියලා. අපි yes කියන එක ක්ලික් කරමු. ඊළඟට අපි නැවතත් yes කියන එක ක්ලික් කරන්න ඕන. දැන් උගලන්ට පේනවා මෙතන query එකක් හදන්නද කියලා. Do you want a query කියලා. අපිට yes කියන option එක තෝරගෙන query එකක් හදන්න පුළුවන්. මේ අලුත් tables වලින් අපිට ඒ වගේ query එකක් අවශ්‍ය නැත්නම් no කියන option එක තෝරගන්න පුළුවන්. අපි මේක තෝරගෙන finish කියන button එක ක්ලික් කරමු. finish කියන button එක ක්ලික් කරපුවම ඔයගලන්ට පේනවා table 1 2 3 කියලා මේ විදියට tables තුනක් හැදෙනවා. ඒ වගේම තමයි Microsoft Access Help එකත් මේ විදියට දිස්සෙනවා. මේ about the table analyzer query කියලා. අපි ඒක close කරමු. දැන් මේකේ data redundancy අවම වෙන විදියට තමයි සකස් වෙලා තියෙන්නේ. අපිට පුළුවන් මේ tables තුන close කරන්න. කළා design view එකට ගියොත් දැන් ඔයගලන්ට පේනවා supply කියන එක තියෙනවා table 1 2 3 කියලා අලුත් tables තුනක් නිර්මාණය වෙලා තියෙනවා. ඒ වගේම තමයි tools වල analyze කියන option එකේ document කියන එක අපි බලමු. මේ document කියන එකෙන් අපිට පුළුවන් කිසියම් table එකක් නැත්නම් කිසියම් object එක මූලික තොරතුරු ලබා ගන්න. උදාහරණයක් විදියට මේ tables වල supply table එක තෝරගෙන tools click කරලා analyze කියන option එකෙන් document තෝරගමු. දැන් ඔයාලන්ට පේනවා මේ විදියට සටහන් වෙනවා මේකෙන් document එක අපිට අවශ්‍ය මොකේද කියලා තෝරගන්න පුළුවන්. අපි tables කියන එක තෝරගෙන මේ supply කියන table එක තෝරගමු. දැන් ඔයාලන්ට පේනවා ඒක select වුණා. අපි okay කියන button එක click කරනවා. okay කියන button එක click කරපුවාම දැන් මේ document එක සෑදෙනවා මේ විදියට. අපි තරමක් විශාල කරලා බලමු මේකේ තියෙන මූලික දත්ත මොනවාද කියලා. මේ properties කියලා සටහන් කරලා තියෙනවා database එකේ. ඒ වගේම තමයි මේකේ තියෙන columns සටහන් කරලා තියෙනවා. උදාහරණයක් විදියට product name, supply ID, supplier name මේ විදියට සටහන් කරලා තියෙනවා. ඒකෙත් එක එක fields වල 0 length එක පුළුවන්ද, මේ වගේ data updatable ද, column width එක මොනවාද, මේ වගේ table එකේ තියෙන මූලික දත්ත සටහන් කරන එක තමයි මේ tools වල analyze කියන එකේ document කියන එකෙන් කරන්නේ. දැන් අපි බලමු tools වල තියෙන database utilities කියන option එක. ඔයගලන්ට පේනවා මේකේ convert database කියලා තියෙනවා. මේකේ to access 97 file format, ඒ වගේම to access 2002 file format කියලා සටහන් වෙනවා. දැන් මේ database එක තියෙන්නේ access 2000 file format එකේ. දැන් ඔයගලන්ට පේනවා ඒක title bar එකේ සටහන් වෙනවා. මේක අපිට convert කරන්න පුළුවන් convert database කියන option එක තෝරගෙන 97 file format එකට හරි 2002 file format එකට හරි. ඒ වගේම තමයි compare and repair database කියන option එකෙන් අපිට පුළුවන් database එක වෙලා තියෙන වැරදි හරිගස්සන්න නැත්නම් repair කරන්න. දැන් මේ වගේ වැරදි සාමාන්‍යයෙන් සිදු වෙන්න පුළුවන් මේ table එකක් delete කරලා නැත්නම් table එකක් corrupt වෙලා. ඒ වගේම තමයි forms වල මේ වගේ වැරදි සිදු වෙන්න පුළුවන්. reports වල queries වල මේ ඕනම වැරද්දක් සිදු වුණාම tools click කරලා database utilities වල compact and repair database කියන option එකෙන් ගොඩක් වෙලාවට බොහෝ දුරට මේක හරිගස්ස ගන්න පුළුවන් නැත්නම් නිවැරදි කරගන්න පුළුවන්. නමුත් මේ වැරදි සාමාන්‍යයෙන් syntax error එකක් ඒ වගේ දේවල් නෙමේ. ගොඩක්ම file එකක් corrupt වෙලා file එකක් නැති වෙලා මේ වගේ දේවල් වලින් සිදුවෙන වැරදි තමයි මේ compact and repair database කියන option එකෙන් අපි නිවැරදි කරන්නේ. tools වල තියෙන database utilities වල link table manager කියන එක අපි දැන් අධ්‍යයනය කරමු. ඔගොල්ලෝ මේ file වල
get external data link tables කතා කරනකොට දකින්න ඇති අපි මේ ටේබල් එකක් link කරන්නේ කොහොමද තවත් ටේබල් එකක් එක්ක කියලා. දැන් මේ විදිහට link කරපු tables දෙකක් තමයි ඔයගොල්ලෝ දකින්නේ මේ call සහ contact types කියලා. අපි මේ table එකේ නැත්නම් මේ call සහ contact types කියන tables දෙකේ link එක update කරන්න බලමු. මේකට tools click කරලා database utilities තෝරගෙන link table manager click කරන්න ඕන. දැන් ඔයගලන්ට පේනවා link table manager මේ විදියට දිස් වෙනවා. මේකේ select the link tables to be updated කියලා සටහන් කරලා තියෙනවා. මේ tables දෙක අපිට පුළුවන් select කරන්න. කළා okay කියන button එක click කරන්න පුළුවන්. දැන් ඔයගලන්ට පේනවා all selected link tables were successfully refreshed කියලා. දැන් මේ tables දෙකේ link එක update කරලා තියෙන්නේ. අපිට okay කියන button එක click කළා මේක close කරන්න පුළුවන්. දැන් අපි බලමු tools වල තියෙන database utilities වල database splitter කියන option එක. මේ database splitter option එක භාවිත කරපුවාම database එක තියෙන tables උයි ඒකේ තියෙන අනිත් objects උයි වෙන් වෙනවා. දැන් මේ වගේ කරන්න හේතුව තමයි නැත්තම් මේ database එකක් split කරන්න හේතුව තමයි උදාහරණයක් විදියට අපි හිතමු මේ database එක භාවිත කරන්නේ network එකක කියලා. මේ වගේ වෙලාවට යූසර්ස්ලා ගොඩක් මේ ඩේටාබේස් එක ඇක්සස් කරනවා නැත්නම් ඩේටාබේස් එක භාවිත කරනවා. මේ වගේ වෙලාවට ස්ප්ලිට් කරලා මේකේ ටේබල්ස් වෙනමම තිබ්බොත් නැත්නම් වෙනමම ඩේටාබේස් එකක තිබ්බොත් මේකේ පර්ෆෝමන්ස් නැත්නම් කාර්යක්ෂමතාවය වැඩි කරගන්න පුළුවන්. දැන් බලමු කොහොමද මේක කරන්න කියලා මේ ඩේටාබේස් ස්ප්ලිටර් කියන ඔප්ෂන් එක තෝරගන්නවා. දැන් ඔයගලන්ට පේනවා මේ do you want to split the database කියලා කියන අපි ස්ප්ලිට් ඩේටාබේස් කියන බටන් එක ක්ලික් කරනවා. දැන් මේක ඩේටාබේස් එක ස්ප්ලිට් කරලා අලුත්ම ඩේටාබේස් එක තමයි මේකේ ටේබල්ස් ටික සේව් වෙන්නේ. එහෙනම් දැන් මෙතන ෆයිල් නේම් එක සටහන් කරන්න ඕන අලුත් ඩේටාබේස් එකේ සටහන් කරලා ස්ප්ලිට් කියන බටන් එක ක්ලික් කරන්න ඕන. දැන් ඔයාලට පේනවා ඩේටාබේස් සක්සස්ෆුලි ස්ප්ලිට් කියලා අපි ඕකේ කියන බටන් එක ක්ලික් කරමු. දැන් ඔයාලට පේනවා මේ හැම ටේබල් එකකම මේ විදියට ඊ හිසක් දිස් වෙනවා. ඒකේ අදහස තමයි මේක ලින්ක් වෙලා තියෙන්නේ තව ඩේටාබේස් එක ටේබල්ස් වලට කියන එක. ඒක ඔයගොල්ලෝ දැක්ක මේ ෆයිල් වල get external data වල link tables අධ්‍යයනය කරනකොට. දැන් මේකේ අනිත් objects බැලුවොත් මේ forms ඒ විදියටම තියෙනවා, reports ඒ විදියටම තියෙනවා. tables විතරක් මේකේ link වෙලා තියෙනවා වෙන ඩේටාබේස් එකකට. අපි ඒ ඩේටාබේස් එකත් විවෘත කරලා බලමු. දැන් මේ තියෙන්නේ අපි ස්ප්ලිට් කරපු ඩේටාබේස් එක ඉන්වෙන්ටරි කන්ට්‍රෝල් 1B කියලා අපි ඒක විවෘත කරමු. ඒකේ තමයි ටේබල්ස් ටික මේ විදියට තියෙන්නේ. ටේබල්ස් ටික තියනවා නමුත් ෆෝම්ස් ක්ලික් කරොත් ෆෝම්ස් නැහැ, රිපෝර්ට්ස් කිසිම දෙයක් නැහැ, pages, macros මේ කිසිම දෙයක් නැහැ. ටේබල්ස් විතරයි දිස් වෙන්නේ. දැන් අපි අධ්‍යයනය කරන්න යන්නේ ටූල්ස් වල තියෙන ඩේටාබේස් යූටිලිටීස් වල ස්විච් බෝඩ් මැනේජර් කියන ඔප්ෂන් එක. අපි බලමු මේ ස්විච් බෝඩ් එකක් කියන්නේ මොකද්ද? මේ වගේ ස්විච් බෝඩ් එකක් භාවිත කරපුවාම තියෙන වාසි මොනවාද? ඒ වගේම මේ වගේ ස්විච් බෝඩ් එකක් නිර්මාණය කරගන්නේ කොහොමද කියලා. දැන් අපි මේ තිරේ දිස් වෙන ඩේටාබේස් එක ක්ලෝස් කරනවා. ඊළඟට ෆයිල් ක්ලික් කරලා මේ ඩේටාබේස් 1 කියන එක නැවතත් විවෘත කරනවා. ඩේටාබේස් 1 කියන එක විවෘත කරපුවාම ඔයගලන්ට පේනවා මේ මේන් ස්විච් බෝඩ් කියලා මේ වගේ තිරයක් සටහන් වෙනවා. මෙන්න මේ වගේ එකකට තමයි ස්විච් බෝඩ් එකක් කියලා කියන්නේ. ඒ වගේම මේන් ස්විච් බෝඩ් එක කියන්නේ මෙන්න මේකට. දැන් මේන් ස්විච් බෝඩ් එකේ තියෙනවා reports කියලා ඔප්ෂන් එකක්. මේක අපි හදපු එකක්. ඒ වගේම forms කියන එක අපි හදපු එකක්. exit database කියන එකත් අපිට හදන්න පුළුවන් එකක්. දැන් අපි reports කියන එක ක්ලික් කරලා බලමු. reports කියන එක ක්ලික් කරපුවාම ඔයගලන්ට පේනවා customer report, orders report, return to main switchboard කියලා ඒක තවත් sub menus වලට යනවා. උදාහරණයක් විදිහට මේ custom report click කරමු. දැන් ඔයගලන්ට පේනවා database එකේ තියෙන custom report කියන එක විවෘත වෙනවා. ඒ වගේම තමයි අපි මේක close කරලා order report කියන එක click කරමු. දැන් ඔයගලන්ට පේනවා orders report එක විවෘත වුණා කියලා. ඒ වගේම තමයි මේ return to main switchboard කියන එක click කරලා බලමු. දැන් ඔයගලන්ට පේනවා main switchboard එකට අපි නැවතත් යනවා.
ඊළඟට අපි දෙවණියකට යන් මේන් ස්විච් බෝඩ් එකේ තියෙන දෙවණියකට ඒ තමයි ෆෝම්ස් කියන එකට ෆෝම්ස් කියන එකට ක්ලික් කරපුවාම උගලන්ට පේනවා ෆෝම් ස්විච් බෝඩ් කියලා සටහන් වෙනවා දැන් අපි මේන් ස්විච් බෝඩ් එකේ ඉඳලා ෆෝම් ස්විච් බෝඩ් එකට ගියා ෆෝම් ස්විච් බෝඩ් එකේ කස්ටමර්ස් කියලා තියෙනවා ඕඩර්ස් කියලා තියෙනවා ඒ වගේම රිටර්න් ටු මේන් ස්විච් බෝඩ් කියලා තියෙනවා අපි කස්ටමර්ස් කියන එක ක්ලික් කරමු දැන් උගලන්ට පේනවා කස්ටමර්ස් කියන ෆෝම් එක විවෘත වෙනවා එවගේම තමයි orders කියන එක ක්ලික් කරමු. දැන් ඔයගලන්ට පේනවා orders කියන ෆෝම් එක විවෘත වෙනවා. return to main switchboard කියන එක ක්ලික් කරමු. දැන් ඔයගලන්ට පේනවා form switchboard එකෙන් ඉවත් වෙලා main switchboard එකට එනවා. ඊළඟට අපි exit database කියන එක ක්ලික් කරමු. දැන් ඔයගලන්ට පේනවා සම්පූර්ණයෙන්ම database එකෙන් ඉවත් වෙලා මේ package එක විතරක් ඉතුරු වෙනවා. අපි නැවතත් file ක්ලික් කරලා database 1 කියන එක තෝරගමු. දැන් උගලන්ට පේනවා මේන් ස්විච් බෝඩ් එකට නැවතත් යනවා මේකෙන් උගලන්ට පැහැදිලි වෙන්න ඕන ස්විච් බෝඩ් එකක් කියන්නේ මොකක්ද කියලා ස්විච් බෝඩ් එකකින් අපිට තියෙන ප්‍රධානම වාසිය තමයි අපේ තියෙන ඔබ්ජෙක්ට්ස් නැත්නම් මේ ඩේටාබේස් එකේ තියෙන ඔබ්ජෙක්ට්ස් උදාහරණයක් විදියට reports forms වෙන වෙනම categorize කරලා ඒවා sub menus වලට හදලා ඉතමත් පහසුවෙන් ඒවට යන්න පුළුවන් එකවර දැන් බලමු මේ වගේ ස්විච් බෝඩ් එකක් හදන්නේ කොහොමද කියලා ඉට ඉස්සෙල්ලා ඔයගොල්ලෝ මතක තියාගන්න ඕන දෙයක් තියෙනවා මම මේ tables කියන එක ක්ලික් කරනවා tables කියන එක ක්ලික් කරපුවාම ඔයගලන්ට පේනවා switchboard items කියලා table එකක් තියෙනවා මේ switchboard items කියන table එක සාමාන්‍ය table වගේ අපි හදපු එකක් නෙමෙයි මේක tools ක්ලික් කරලා මේ database utilities වල switchboard manager එකෙන් හදන එකක් නැත්නම් හදන table එකක් ඒ වගේම තමයි මේ ෆෝම්ස් කියන එක ක්ලික් කරපුවාමත් ඒ වගේ ස්විච් බෝඩ් කියලා ටේබල් එකක් තියෙනවා. අපි මේ ටේබල්ස් දෙකම ඉවත් කරමු. මේ වගේ සිලෙක්ට් කරලා මම මේක ඩිලීට් කරනවා. Do you want to delete කියලා අහනවා මේක yes කියනවා. ඒ වගේම තමයි ෆෝම්ස් වල තියෙන ස්විච් බෝඩ් එකත් මම ඩිලීට් කරනවා. ඩිලීට් කරලා මම මේ ඩේටාබේස් එක ක්ලෝස් කරනවා. ඊළඟට ෆයිල් ක්ලික් කරලා ඩේටාබේස් 1 කියන එක තෝරගන්නවා. දැන් උගලන්ට පේනවා the form name switchboard is misspelled or refers to a form that doesn't exist කියලා. ඒකේ හේතුව තමයි අපි මේ form එක delete කරපු හින්දා. දැන් අපි මේ වගේ වෙලාවට දැන් system එක බලනවා switchboard එකෙන් පටන් ගන්න. නමුත් switchboard එක නැහැ. නැත්නම් ඒකේ table එක නැහැ. ඒ හින්දා තමයි මේ වගේ error එකක් එන්නේ. මේ වගේ වෙලාවට අපිට පුළුවන් tools click කරලා startup කියන option එකෙන් ඔයගලන්ට පේනවා මේ මෙතන තමයි සටහන් කරන්න තියෙන්නේ මේ ඩිස්ප්ලේ ෆෝම් එක. මේකේ ස්විච් බෝඩ් කියලා තියෙන හින්දා තමයි ඒ විදියට එන්නේ. අපි නන් කියන ඔප්ෂන් එක තෝරගමු. නන් කියන ඔප්ෂන් එක තෝරගෙන ඕකේ කියන බටන් එක ක්ලික් කරමු. දැන් මම මේක නැවතත් ක්ලෝස් කරනවා. ඊළඟට ෆයිල් ක්ලික් කරලා ඩේටාබේස් 1 කියන එක තෝරගමු. දැන් ඔයගලන්ට පේනවා ඩේටාබේස් එක සාමාන්‍ය විදියට විවෘත වුණා කියලා. දැන් මේ අවස්ථාවේ කිසිම ස්විච් බෝඩ් එකක් නැහැ. ඒ වගේම ඊට අදාළ ටේබල්ස් කිසිම දෙයක් නැහැ. අපි දැන් යන්නේ මුලින්ම ස්විච් බෝඩ් එකක් නිර්මාණය කරන්න. මේකට ඕගොල්ලෝ මෙනු බාර් එකෙන් ටූල්ස් ක්ලික් කරන්න ඕන. ටූල්ස් ක්ලික් කරලා මේ ඩේටාබේස් යූටිලිටීස් කියන ඔප්ෂන් එක තෝරගන්න ඕන. ඊළඟට මේ ස්විච් බෝඩ් මැනේජර් කියන එක ක්ලික් කරන්න ඕන. ස්විච් බෝඩ් මැනේජර් කියන එක ක්ලික් කරපුවාම ඕගොල්ලන්ට පේනවා මේ වගේ සටහන් වෙනවා. මේකේ කියනවා switchboard manager was unable to find a valid switchboard in the database meke valid switchboard ekak ne do you want to create kiyala dan meka nirmanaya karannada kiyala ahana api yes kiyana button e click karanna ona yes kiyana button e click karapama ogulanda peena main switchboard e naththan switchboard manager me vidiyata satahan wenawa meke ogulanda peena main switchboard default kiyala satahan wenawa dan api issella katha karapu udaharanayata anuwa main switchboard එක තියෙනවා ඒ වගේම report switchboard එකක් තියෙනවා ඊටත් අමතරව form switchboard එකක් තියෙනවා මේ හින්දා අපේ main switchboard එක තියෙන හින්දා අපි new click කරලා අලුත් switchboard එකක් ඇතුල් කරමු ඒ තමයි form switchboard මේ විදියට type කරලා okay කියන button එක click කරනවා දැන් ඔයගලන්ට පේනවා main switchboard එකට අමතරව form switchboard එකත් ඇතුල් වුණා. ඒ වගේම අපි new click කරලා report switchboard එකත් ඇතුල් කරමු.
report switch board කියලත් මෙතන සටහන් වෙනවා. දැන් අපි ඕකේ කියන බටන් එක ක්ලික් කරමු. දැන් ඔයාලට පේනවා main switch board එක තියෙනවා, form switch board එක තියෙනවා, ඊට අමතරව report switch board එක තියෙනවා. දැන් අපි මේ එක් එක් switch boards වල functions නිර්මාණය කරන්න යන්නේ. දැන් එකට main switch board ගිහිල්ලා අපි ඒක double click කරනවා. දැන් ඔයාලට පේනවා main switch board එකේ ඇතුළට ගියා. දැන් මෙතන තමයි අපි functions දෙන්නේ. උදාහරණයක් විදියට අපි new click කරලා දැන් අපිට දෙන්න පුළුවන් function එක. මොකද්ද function එක? function එක තමයි main switch board එකේ ඉඳලා forms වලට යන්න ඕන. උදාහරණයක් විදියට මම මෙතන තෝරගන්නවා go to switch board කියන එක. ඒ වගේම තමයි මෙතන form switch board කියන එක තෝරගන්නවා. go to switch board කියන එක තෝරගන්නවා form switch board කියන එක තෝරගන්නවා මේකේ අදහස තමයි main switch board එකේ වෙන්න ඕන මේ form switch board එකට යනවා කියන එක මේකේ අපි සටහන් කරමු form switch board කියලා forms switch board කියලා සටහන් කරමු ඊළඟට අපි okay කියන බටන් එක ක්ලික් කරනවා දැන් ඔයාලට පේනවා form switch board කියන එක main switch board එකේ ඇතුලේ ඇතුල් වුණා කියලා. ඊළඟට අපි new කියන එක ක්ලික් කරලා දෙවෙනි එක යනවා. ඒ තමයි reports report switch board කියන එක. report switch board එකේදී වෙන්න ඕන මොකද්ද? report switch board එකේදී වෙන්න ඕන go to switch board කියන එක හරේ මොන switch board එකටද යන්න ඕන report switch board එකේදී report switch board එකට තමයි යන්න ඕන අපි මේ report switch board කියන එක ක්ලික් කරමු ඊළඟට අපි okay කියන බටන් එක ක්ලික් කරනවා දැන් ඔයගලන්ට පේනවා form switch board report switch boards කියලා මේ වගේ සටහන් වෙනවා දැන් මේක දිස් වෙන ආකාරය අපි ඉස්සෙල්ලා බලලා ඉමු දැන් මේක මම මේ විදියට ක්ලෝස් කරනවා ඊළඟට file ක්ලික් කරලා database 1 කියන එක තෝරගන්නවා දැන් ඔයගලන්ට පේනවා අපි නිර්මාණය කරපු switch board එක දිස්ුනේ නැහැ. ඒකට හේතුව තමයි අපි tools ක්ලික් කරලා මේ startup කියන එකේ මෙන්න මේ display form කියන එක වෙනස් කරපු නැති හින්දා. දැන් මේක අපි වෙනස් කරන්න ඕන start with මොකක්ද කියලා අපිට තෝරගන්න පුළුවන් switch board කියන එක. switch board කියන එක තෝරගෙන okay කියන බටන් එක ක්ලික් කරනවා. දැන් මේක close කරලා අපි නැවතත් විවෘත කරලා බලමු. දැන් ඔයගලන්ට පේනවා main switch board එකට කෙලින්ම යනවා. ඊට අමතරව අපි නිර්මාණය කරපු form switch board එකක් තියෙනවා, report switch board එකක් තියෙනවා. දැන් අපි ඉතුරු එකක් සටහන් කරමු. ඒ තමයි exit database කියන එක. දැන් අපි tools click කරනවා, database utilities තෝරගෙන switch board manager තෝරගන්නවා. දැන් මේ main switch board එක ඇතුළට අපි යන්න ඕනේ. ඒක double click කරනවා. දැන් ඔයගලන්ට පේනවා report switch board එකයි form switch board එකයි තියෙනවා. අපි new කියන එක click කරලා මෙතන type කරනවා exit database කියලා. ඊළඟට අපි තෝරගන්න ඕන මෙතනින් මොකද්ද වෙන්න ඕන කියලා. exit database කියන එක click කරපුවම මොකද්ද වෙන්න ඕන? වෙන්න ඕන මේ database එකෙන් ඉවත් වෙන එක. ඒකට අපිට තෝරගන්න පුළුවන් මේ exit application කියන එක. exit application කියන එක තෝරගෙන okay කියන බටන් එක click කරනවා. ඊළඟට අපි මේක close කරමු. මේකත් close කරමු. දැන් අපි ඒක නැවතත් විවෘත කරලා බලමු database 1 කියන එක. දැන් ඔයගලන්ට පේනවා exit database කියන එකත් සටහන් වෙනවා. අපි ඒක ක්ලික් කරලා බලමු. දැන් ඔයගලන්ට පේනවා database එකෙන් ඉවත් වුණා කියලා. නැවතත් file ක්ලික් කරලා database 1 ක්ලික් කරලා අපි බලමු මේ form switch board එකට ගිහිල්ලා. දැන් ඔයගලන්ට පේනවා form switch board එකට යනවා. මේ ඔයගලන්ට පැහැදිලි වෙනවා form switch board එකට යනවා. දැන් අපි යන්නේ මේ form switch board එකට items add කරන්න. ඊළඟට ඔයගොල්ලෝ tools click කරලා ඒකට database utilities තෝරගෙන switch board manager කියන එක click කරන්න ඕන. දැන් මම forms වලට items add කරන්න යන්නේ නැත්නම් form switch board එකට මම මේ form switch board එක double click කරනවා. දැන් ඔයගලන්ට පේනවා form switch board එකේ edit කරන තිරය සටහන් වෙනවා. අපි ඒකේ new click කරලා මෙතන සටහන් කරමු open form කියන එක. open form in add mode කියලා තියෙනවා.
දත් ඇතුල් කරන්න edit mode කියලා තියෙනවා දත් edit කරන්න අපි add කියන එක තෝරගමු add කරන්න ඕන මොකද්ද මොන form එකද add කරන්න ඕන මේ customers කියන form එක කියලා අපි හිතමු එතකොට මේකේ text එක නැත්නම් caption එක අපිට සටහන් කරන්න පුළුවන් මොකද්ද මේ customers customer මොකද්ද form එකක් fo form කියලා අපි සටහන් කරමු ඊළඟට okay කියන බටන් එක click කරනවා දැන් අපි මේක close කරලා නැවතත් බලමු සියලු මේ දේවල් close කරලා file click කරලා database 1 කියන එක තෝරගත්තාම ඕගලන්ට පේනවා main switchboard එක අපි forms කියන එක click කරමු දැන් ඕගලන්ට පේනවා මේ customers form කියන එක දිස් වෙනවා දැන් අපි ඒකත් click කරලා බලමු ඒක click කරපුවාම ඕගලන්ට පේනවා මේ customers form කියන එක දිස් වෙනවා මේකෙන් අපිට පුළුවන් දත්ත මේ table එකට customers කියන table එකට ඇතුල් කරන්න එවගේම තමයි අපි tools click කරලා database utilities වල switchboard manager කියන එක තෝරගෙන forms වල මේ customers form කියන එක අපි ඇතුල් කරා තව form එකක් ඇතුල් කරමු එහිඳ open form in add mode කියලා තෝරගන්නවා දැන් අපි orders කියන form එක තෝරගමු option එක තෝරගමු මෙතන caption එක සටහන් කරනවා orders form කියලා ඊළඟට අපි okay කියන බටන් එක click කරනවා ඒ වගේම තමයි දැන් අපිට මේක close කරලා reports කියන එක ඇතුළටත් යන්න පුළුවන් reports ඇතුළට ගිහිල්ලා අපි new කියන බටන් එක click කරලා දැන් තෝරගන්නවා open report කියන option එක open report කියන option එක තෝරගෙන මොන report එකද කියලා තෝරගන්න ඕන මොන report එකද customers report කියන එක අපි තෝරගන්නවා ඊළඟට මෙතන අපිට සටහන් කරන්න පුළුවන් customers report කියලා ඊළඟට okay කියන බටන් එක click කරනවා දැන් අපි මෙතන close කියමු මෙතනත් close කරලා අපි නැවතත් file click කරලා database 1 කියන එක විවෘත කරමු මේ ඔයගලන්ට පැහැදිලි වෙන්න තමයි මේ වගේ close කරලා අපි විවෘත කරන්නේ ඊළඟට forms කියන එක click කරමු දැන් ඔයගලන්ට පේනවා form switchboard එකට යනවා form switchboard එකේ customers form කියලා තියෙනවා ඊට අමතරව අපි දැන් ඇතුල් කරපු orders form එකක් තියෙනවා. අපි orders form එක click කරොත් ඔයගලන්ට පේනවා orders form එකට යනවා. ඒ වගේම තමයි අපි ඒක නැවතත් විවෘත කරමු database 1 එක. ඊළඟට report switchboard කියන එක click කරමු. දැන් ඔයගලන්ට පේනවා අපි දැන් ඇතුල් කරපු මේ customers report කියන එක සටහන් වෙනවා. මේක click කරොත් customers report එක මේ විදියට දිස් වෙනවා. ඒ වගේම තමයි දැන් අපි මේ sub switchboard එකකට ගියොත් main switchboard එකේ ඉඳලා උදාහරණයක් විදියට reports වලට අපිට main switchboard එකට යන්නත් පුළුවන් වෙන්න ඕන. දැන් ඒක add කරන්න තමයි අපි යන්නේ tools click කරලා database utilities වල switchboard manager කියන එක තෝරගන්නවා. ඊළඟට form switchboard එක ඇතුළට යනවා. form switchboard එක ඇතුළට ගිහිල්ලා අපි new click කරලා අපි තෝරගන්නවා return to main switchboard කියලා return to main switchboard කියලා අපි මෙතන මේ විදියට සටහන් කරමු මේකෙදි මොකද්ද වෙන්න ඕන sub switchboard එකක ඉඳලා උදාහරණයක් විදියට මේ cast reports කියන එකේ ඉඳලා යන්න ඕන main switchboard එකට එහෙනම් අපි මෙතන go to switchboard කියලා තෝරගන්නවා මෙතනින් තෝරගන්න ඕන මොකක්ද මෙතනින් යන්න ඕන main switchboard එකට එහිඳ main switchboard කියන එක තෝරගෙන okay කියන එක click කරනවා දැන් අපි මේ විදියට close කරලා බලමු නැවතත් අපි විවෘත කරමු file click කරලා database 1 කියන එක දැන් ඔයගලන්ට පේනවා අපි forms කියන එකට යන් forms ඇතුළට ගියාම නැත්නම් forms switchboard එකට ගියාම මේ දෙකට අමතරව return main switchboard කියලා සටහන් වෙනවා අපි ඒක ක්ලික් කරොත් නැවතත් main switchboard එකට යනවා. ඒ වගේම තමයි අපිට පුළුවන් මේ reports වලටත් ඒ වගේ return එකක් දාන්න. ඊළඟට අපිට පුළුවන් මේ switchboard එක අපිට අවශ්‍ය විදියට සකස් කරගන්න. දැන් ඔයගලන්ට පැහැදිලි වෙන්න ඕන මේකෙන් tools වල මේ database utilities වල switchboard manager කියන එකෙන් අපිට පුළුවන් කියලා ඉතාමත් පහසුවෙන්
database එක තියෙන objects වලට යන්න. දැන් අපි බලමු database එකට password එකක් යොදන්නේ කොහොමද කියලා. මේකට tools click කරලා security කියන option එක තෝරගෙන set database password කියන එක click කරන්න ඕන. දැන් මම මේ click කරනවා. දැන් ඔයගලන්ට පේනවා you need to have the database open for exclusive use කියලා සටහන් කරනවා. අපි database එක exclusively open කරමු. මේක අපි කොහොමද කරන්න කියලා බලමු. දැන් open කියන icon එක click කරලා මේ inventory control 1 කියන එක තෝරගෙන මේ ඕපන් කෙලින්ම ක්ලික් කරන්න නැතුව මෙන්න මේ ඊ හිස ගාව මම ක්ලික් කරනවා. ඊළඟට ඔයගලන්ට පේනවා ඕපන් එක්ස්ක්ලූසිව් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඒක තෝරගන්නවා. දැන් අපිට පුළුවන් මේකට ඩේටාබේස් පාස්වර්ඩ් එකක් යොදන්න. අපි ටූල්ස් ක්ලික් කරලා ඩේටාබේස් පාස්වර්ඩ් එක යොදන්න මේ සිකියුරිටි කියන ඔප්ෂන් එක තෝරගෙන සෙට් ඩේටාබේස් පාස්වර්ඩ් කියන එක ක්ලික් කරනවා. දැන් පේනවා පාස්වර්ඩ් එක ටයිප් කරන්න පුළුවන් අපිට. අපි RUM RUM 123 කියලා ටයිප් කරමු. මෙතනත් RUM RUM 123 කියලා ටයිප් කරමු. ඊළඟට ඕකේ කියන බටන් එක ක්ලික් කරනවා. දැන් අපි මේ database එක ක්ලෝස් කරලා නැවතත් ඒක විවෘත කරන්න බලමු. දැන් ඔයගලන්ට පේනවා enter database password කියලා සටහන් වෙනවා. අපි ඒකේ හරි පාස්වර්ඩ් එක ටයිප් කරොත් මේ විදියට විවෘත කරගන්න පුළුවන්. ටූල්ස් වල තියෙන රෙප්ලිකේෂන් කියන ඔප්ෂන් එක දැන් අපි අධ්‍යයනය කරමු. මේ රෙප්ලිකේෂන් කියන එකෙන් අපිට පුළුවන් ඩේටාබේස් එකක් රෙප්ලිකේට් කරන්න නැත්නම් තව කොපි එකක් මේ වගේම ලබා ගන්න. අපි රෙප්ලිකේෂන් කියන එක තෝරගෙන ක්‍රියේට් රෙප්ලිකේෂන් කියන එක ක්ලික් කරමු. ඔයගලන්ට පේනවා this database must be closed before you can create a replication කියලා සටහන් වෙනවා. ඒකේ අදහස තමයි මේ database එක අපි close කරන්න ඕන replication එක සිදු කරන්න. මේගොල්ලෝ අහනවා do you want to close the database කියලා. අපි yes කියන button එක click කරමු. ඔයගලන්ට පේනවා database එක close වෙනවා. ඒ වගේම තමයි මේ replication copy එක මේ වගේ හැදෙනවා. දැන් ඔයගලන්ට පේනවා converting a database into a design master changes your database කියලා කියනවා. ඒගොල්ලෝ අහනවා මේ වගේ වෙනස් කරොත් database master copy එක වෙනස් වෙනවා. ඒකේ backup එකක් ගන්න ඕනද කියලා. අපිට backup එකක් අවශ්‍ය නම් yes කියන එක click කරන්න පුළුවන්. දැන් ඔයගලන්ට පේනවා converting database to design master. ඒ වගේම තමයි replication එක සටහන් වෙනවා replication of inventory control 1 කියලා. අපි ඒක තෝරගෙන ඕකේ කියන බටන් එක ක්ලික් කරන්න ඕන. දැන් ඔයගලන්ට පේනවා creating replication කියලා සටහන් වෙනවා. ඊට අමතරව දැන් මෙතන කියනවා Microsoft Access has converted inventory control 1 to a master කියලා master copy එක තියෙනවා. ඒ වගේම replication එකක් නිර්මාණය කරලා තියෙනවා. අපි ඕකේ කියන බටන් එක ක්ලික් කරමු. දැන් අපිට පුළුවන් මේකත් ක්ලෝස් කරලා බලන්න අපේ රෙප්ලිකේෂන් එක. දැන් ඔයගලන්ට පේනවා C drive එකේ inventory control 1 කියලා තියෙනවා. ඊට අමතරව replication of inventory control 1 කියලා තවත් database එකක් තියෙනවා. දැන් අපි බලමු tools වල තියෙන macro කියන option එක. මේ macro එකකින් අපිට පුළුවන් මේ macro එක run කරන්න මේ macro කියන option එකෙන්. අපි උදාහරණයක් බලමු. මේකේ ඔයගලන්ට පේන objects වල macros කියලා සටහන් කරලා තියෙනවා. ඒකේ macro 1 macro 2 කියලා තියෙනවා. අපි මේ macro 1 කියන එක බලමු. macro 1 කියන එක select කරලා design කියන එක තෝරගන්නවා. දැන් ඔයගලන්ට පේනවා macro එකේ action එක විදියට සටහන් කරලා තියෙන්නේ delete object කියලා. delete කරන්න ඕන object එක table එකක්. ඒ වගේම categories කියන table එක delete කරන්න තමයි මේ macro 1 නිර්මාණය කරලා තියෙන්නේ. අපි දැන් මේ macro එක run කරමු. දැන් ඉස්සෙල්ලා tables වලට ගියාම ඔයගලන්ට පේනවා categories කියන table එක දිස්සෙනවා. අපි දැන් menu bar එකෙන් tools click කරලා macro කියන option එක තෝරගෙන run macro කියන එක click කරමු. දැන් මේගොල්ලෝ අහනවා මොන macro එකද run කරන්න ඕන කියලා. මේකේ macro 1 2 කියලා සටහන් කරලා තියෙනවා. අපි macro 1 කියන එක තෝරගමු. තෝරගෙන okay කියන button එක click කරමු. දැන් ඔයගලන්ට පේනවා tables වලින් ඒ categories කියන table එක ඉවත් වුණා කියලා.
tools වල තියෙන auto correct කියන option එකෙන් අපිට පුළුවන් access database එකක දත් ඇතුල් කරනකොට සිදුවන වැරදි පහසුවෙන් නිවැරදි කරගන්න. ඒ වගේම තමයි කිසියම් වචනයක් වෙනුවට වෙනත් වචනයක් ආදේශ කරන්න උනත් මේ auto correct option එක යොදා ගන්න පුළුවන්. මේක වැඩිදුර හදාරන්න පුළුවන් MS Excel, PowerPoint හෝ MS Word අධ්‍යයනය කරලා. Tools වල තියෙන customize කියන option එකකින් අපිට පුළුවන් දැන් ඔයගලන්ට පේනවා customize click කරපුවාම කිසියම් tool bar එකක් අපිට අවශ්‍ය විදිහට customize කරගන්න. ඒ වගේම අපිට අලුත් tool bar එකක් උනත් නිර්මාණය කරගන්න පුළුවන්. මේ සම්බන්ධයෙන් වැඩිදුර ඔයගලන්ට හදාරන්න පුළුවන් MS Excel හරි MS Word හරි ඒ වගේම PowerPoint වල තියෙන tools වල options කියන එකෙන්. Tools වල තියෙන options කියන එකෙන් අපිට පුළුවන් database එකක් සමග වැඩ කරනකොට අවශ්‍ය වෙන මූලික කරුණු වෙනස් කරන්න. උදාහරණයක් විදිහට මේ pages, general, international මේ වගේ tabs ගොඩක් තියෙනවා. අපි උදාහරණයක් විදිහට මේ advanced කියන එක click කරමු. Advanced කියන එක click කරපුවම ඔයගලන්ට පේනවා default file format කියලා. මේක access 2000 ද access 2002 ද කියලා. අපිට පුළුවන් මේක වෙනස් කරන්න access 2002 කියලා ඊළඟට apply කියලා okay කියන බටන් එක click කරන්න පුළුවන්. ඒ වගේම තමයි tools වල options තෝරගමු. දැන් අපි මේ spelling කියන එක තෝරගත්තොත් ඔයගලන්ට පේනවා dictionary එක මේ විදියට වෙනස් කරන්න පුළුවන්. ඒ වගේම තමයි forms reports කියන එකේ ඔයගලන්ට පේනවා full enclose templates මේ වගේ options ගොඩක් තියෙනවා. මේ වගේ ඕනම වෙනස්කමක් අපිට කරන්න පුළුවන් tools වල options කියන එකෙන්. දැන් අපි බලමු window වල තියෙන මේ options ටික. මේ tile horizontally කියන එකෙන් අපිට පුළුවන් මේකෙ දිස් වෙන window එකක් තිරස් ආකාරයට සකස් වෙන විදියට අපිට ඉදිරිපත් කරන්න. උදාහරණයක් විදියට මේ customer 1 කියන එක අපි විවෘත කරමු. නැත්තම් මේ customer කියන table එක විවෘත කරමු. ඊළඟට window click කරලා tile horizontally කියන option එක තෝරගමු. දැන් ඔයගලන්ට පේනවා මේ windows දෙක තිරස් අතට මේ විදියට වෙන් වෙලා තියෙනවා. ඒ වගේම තමයි මේ database objects තියෙන එක පහලිනුත් customer table කියන එක ඉහලිනුත් මේ වගේ දිස් වෙනවා. දැන් අපි window click කරලා tile vertically කියන option එක තෝරගෙන බලමු. tile vertically කියන option එක තෝරගත්තාම ඔයගලන්ට පේනවා මේ windows දෙක සිරස් අතට තමයි දිස් වෙන්නේ. ඒ වගේම තමයි මේ cascade කියන option එක තෝරගත්තාම windows දිස් වෙන්නේ එකක් පිටුපස එකක් තියෙන විදියට. උදාහරණයක් විදියට මේ customer කියන window එකට පස්සේ තමයි මේ database 1 කියන window එක තියෙන්නේ. ඒ වගේම තමයි අපිට පුළුවන් මේ hide කියන option එකෙන් දැන් විවෘත කරලා තියෙන windows අපිට වසා දමන්න නැත්නම් hide කරන්න පුළුවන්. උදාහරණයක් විදියට අපි මේ customer කියන table එක විවෘත කරලා window කියන option එක තෝරගෙන hide කියන එක click කරමු. දැන් ඔයගලන්ට පේනවා මේ customer table එක තිරෙන් ඉවත් වුණා නැත්නම් hide වුණා. ඒ වගේම තමයි අපි මේකත් hide කරමු windows click කරලා hide කියන option එක තෝරගමු. දැන් ඔයගලන්ට පේනවා access package එක විවෘත වෙලා තියෙනවා. නමුත් කිසිම window එකක් දිස් වෙන්නේ නැහැ. අපිට මේවා නැවතත් බලා ගන්න ඕන නම් window තෝරගෙන unhide කියන option එක click කරන්න ඕන. unhide කියන option එක click කරපුවාම දිස්සන තිරය තමයි ඔයගොල්ලෝ දැන් දකින්නේ. මේක unhide window කියලා සටහන් කරලා තියෙනවා. මේකෙන් අපිට නැවත අවශ්‍ය window එක තෝරගන්න ඕන. උදාහරණයක් විදියට customer table කියන එක තෝරගෙන okay කියන බටන් එක click කරොත් ඔයගලන්ට පේනවා ඒ customer table එක නැවතත් දිස් වෙනවා. ඒ වගේම තමයි tools click කරලා window click කරලා unhide කියන option එක තෝරගෙන database 1 වලින් okay බටන් එක click කරොත් ඔයගලන්ට පේනවා ඒ database objects උත් නැවත දිස් වෙනවා. help කියන option එකෙන් අපිට පුළුවන් access package එකක් එක්ක වැඩ කරනකොට අවශ්‍ය වෙන උපකාරක තොරතුරු නැත්නම් help facilities ලබා ගන්න. උදාහරණයක් විදියට Microsoft Access Help කියන එක අපි තෝරගමු. මේක F1 කියන යතුර භාවිතා කරලත් අපිට ක්‍රියාත්මක කරන්න පුළුවන්. දැන් ඔයගලන්ට පේනවා F1 click කරපුවාම Microsoft Access Help කියලා මේ වගේ තිරයක් දිස්සුණා. අපිට මෙතන type කරන්න පුළුවන් මේකේ contents, answer wizard, index කියලා tabs තුනක් තියෙනවා. answer wizard කියන tab එක click කරලා දැන් මම මේ what would you like to do කියන තැන queries කියලා type කරනවා.
queries කියලා type කරලා search කියන button එක click කරනවා. එතකොට පේනවා query එකට අදාළ categories මේ පල්ලෙහා සටහන් වෙනවා. උදාහරණයක් විදියට about designing a query, how to run a query, about types of queries, troubleshoot queries මේ වගේ options ගොඩාක් දිස් වෙනවා. ඒ වගේම තමයි මේ එකක් මත click කරපුවාම ඊට අදාළ තොරතුරු දකුණු අත පැත්තෙන් දිස් වෙනවා. ඊළඟට අපි බලමු help වල තියෙන මේ show the office assistant කියලා. දැන් මම ඒක click කරා මේ icon එක තමයි නැත්තම් මේකට තමයි අපි කියන්නේ office assistant කියලා. ඒක click කළා වුණත් අපිට පුළුවන් මේ උපකාරක තොරතුරු පහසුවෙන් ලබා ගන්න. අපි දැන් මෙතන type කරමු forms කියලා. टाइप करला एंटर करना देवगलांट पेना क्रिएट अ सब फॉर्म अबाउट फॉर्म्स मे वगे ओन ऑप्शन एकक अपिट क्लिक करला इट अदाल तुरतुरु लबा गन्न पुलुवा मेक राइट क्लिक करला हाइड किन ऑप्शन एकें ऑफिस असिस्टेंट हाइड करन्न पुलुवा ए वगेम तमाई मे हेल्प कियन के व्हाट्स दिस कियला एकक तियेना व्हाट्स दिस कियन ऑप्शन एक तोरगेन अपिट पुलुवा दैन ओगलांट पेना कर्स एक मे विदियट वेनस उना किसीम ईकन गावट गिहिल उदाहरण मे क्वेरी गावट गिहिल क्लिक करो पेनो क्वेरी क्या मुखद किएला सटहन वेनो अभी तब उदाहरण बलमु वाट्स दिस ईकन तोरगेना इंसर्ट क्लिक करला मिथन फॉर्म किएने का तोरगामु दुलांट पेनो फॉर्म में क्या मुखद किएला सटहन करला तीयनो क्रिएट्स अ डेटाबेस ऑब्जेक्ट Before clicking this button in the object bar, click the type of database object you want to create. කියලා මේ new කියන option එකට තියෙන්නේ. ඒ වගේම තමයි අපිට පුළුවන් office on the web කියන එකෙන් අන්තර්ජාලයේ මේ office package එක නැත්නම් access package එක සම්බන්ධයෙන් තියෙන තොරතුරු ලබා ගන්න. ඒ වගේම තමයි ඔයගලන්ට පේනවා මේ sample database කියලා මේ sample databases කියන option එකෙන් අපිට පුළුවන් database sample එකක් මේ access package එකට ඇතුල් කරන්න. උදාහරණයක් විදියට මේ Northwind sample database කියලා තියෙනවා. Northwind sample access project කියලා තියෙනවා. අපි Northwind sample database එකක් ඇතුල් කරමු. දැන් ඕගලන්ට පේනවා මේ වගේ තිරයක්. අපි ඕකේ කියන button එක click කරමු. දැන් ඕගලන්ට පේන්නේ මේ Northwind database එකේ switchboard එක මේකේ categories කියලා තියෙනවා. ඒ වගේම තමයි suppliers කියලා වෙනමම form එකක් තියෙනවා. प्रोडक्ट्स කියලා ෆෝම් එකක් තියෙනවා. අපි ස්විච් බෝඩ් එක ක්ලෝස් කරපුවාම ඔයගලන්ට පේනවා ඒකේ තියෙන ටේබල්ස්, ඒ වගේම ක්වරිස් විශාල සංඛ්‍යාවක් තියෙනවා, ෆෝම්ස් විශාල සංඛ්‍යාවක් තියෙනවා, ඒ වගේම රිපෝට්ස් විශාල සංඛ්‍යාවක් තියෙනවා. මේ වගේ සාම්පල් ඩේටාබේස් එකක් අපිට ඇතුල් කරන්න පුළුවන්. ඒ වගේම තමයි හෙල්ප් වල තියෙනවා අපි කතා කරන අන්තිම ඔප්ෂන් එක about Microsoft Access කියන එක. Microsoft Access කියන එක ක්ලික් කරපුවාම ඔයගලන්ට පේනවා මේකේ සටහන් කරලා තියෙනවා Microsoft Access 2002 කියලා. ඒ වගේම තමයි copyrights Microsoft ආයතනයට මේ copyrights IT කියන එක සටහන් වෙලා තියෙනවා. product එක license කරලා නැත්නම් install කරලා තියෙනවා මේ machine එකේ product ID එක සටහන් කරලා තියෙනවා. මේ වගේ access package එක ගැන තොරතුරු ලබා ගන්න පුළුවන් මේ help වල තියෙන about Microsoft Access කියන එකේ.